සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. ඉතින් කොහොමද? ඉතින් උදේ ඉඳන් දැන් තමයි ටිකක් පෑවුවේ. ඉතින් පොඩි සේල් එකක් දාන්න හිතුවා. එක පොච්චි එක වර්ග කීපයක් හිටුවම ලස්සනයි නේද මේ දිය කුරුළු. ඉතින් අද මම පැල වර්ග දෙක තුනක් ගෙනාවා. ඒ හින්දා මම හිතුවා සේල් එකක් දාන්න ඕනේ කියලා. මේ බලන්න මේ පැන්ටහවුස් එක මේ ලා දම් පාට. මං ගාව දම් පාට තියෙන්නේ මේක නෑ. මේකේ මැද සුදු පාටයි නේ. ඔයාලට පැහැදිලි පේනවද මන්දා? මේක ටිකක් වෙනස් පැන්ටහවුස් එකක්. ඉතින් මට පැන්ටහවුස් නම් අහු වුණොත් මං කොහොමත් ගන්නවා. අර ලස්සන අය පොහොට්ටු වෙනවා තාම. අද මං දාන්න හදන්නේ මගේ 11 වෙනි සේල් එක. යන් එහෙනම් පැල ටික බලන්න. අංක එකෙන් තියෙන මේ සිංගෝනියම් එක මේක රුපියල් 50යි. අංක දෙකෙන් තියෙන මෙන්න මේ බැක් අයන් එක මේක ටිකක් ලොකු පැලයක් මේක රුපියල් 600යි. අංක තුන තියෙන්නේ මේ ලස්සන වර්ගයේ මේ වගේ දැන් මොටේ එහෙම දානවා මේ පැත්තකින් රුපියල් 100යි. අංක තුන මේ අංක හතර මේ පිච් එක තියෙන රුපියල් 100යි. මේ තියෙන සිංගෝනියම් එක රෝස පාට අංක පහ රුපියල් 100යි. මේ තියෙන්නේ සුදු පාට සිංගෝනියම් එක ඒක අංක හය රුපියල් 100යි. මේ තියෙන ලස්සන වර්ගයක් මේකේ පැල දෙකක් තියෙනවා. මේක රුපියල් 100යි අංක හත. මේ තියෙන ටක් ලස්සන පැලයක්. මේක අංක අට රුපියල් 100යි. මේක ලස්සන මේ රිගෝනස් වර්ගයක්. මේකේ අතු කෑලි තියෙනවා හතරක් පහක්ම. මේ ලොකු එක රුපියල් 50ට දෙනවා. එකක් 50යි. අංක නවය. මේක ලස්සන ගහක්. මේකේ දම් පාට එකක් තියෙනවා. මං තාම දම් පාට එකේ නං හැදුවේ නෑ. ඒක දුන්නා කෙනෙක්ට. මෙතන අතු දෙකක් තියෙනවා. මේ අතු දෙකම රුපියල් 100 දෙනවා ඔයගොල්ලන්ට. මේ අංක 10. මේක උසට ගියහම ලස්සන මල් පොකුරක් එනවා මේකේ. මේ තියෙන කැලතියා එක. මේ අංක 11 රුපියල් 150. මේකේ පැල දෙකක් තියෙනවා. මේ කැලති එකක්. මේ අංක 12 රුපියල් 100යි. මේ කැලතියා එකක්. මේ අංක 13 රුපියල් 100යි. මේ තියෙන්නේ මේ සිංගෝනියම් දෙකට වඩා ටිකක් වෙනස් එකක් මේක. පොඩි පැලයක් තියෙන්නේ. අංක 14 රුපියල් 50යි. මේ තියෙන්නේ මේ එපීසියා වර්ගයේ පැලයක්. මෙතන තියෙන පැල දෙකක් විතර වගේ රුපියල් 50කට දෙනවා. මේ තියෙන ලස්සන ඇග්ලෝනිමා එකක් ඒක රුපියල් 50යි. මේ තියෙන්නේ බුෂ් එකක් මේ පැල තුන හතරක් තියෙන මේක රුපියල් 100 අංක 17. මේ තියෙන අංක 18 මේ පිලෝ එක රුපියල් 100යි. මේ තියෙන ලස්සන මේ පාට මේ දිය කුරුළු එකක් මේකේ ලා රෝස පාටක් මලක් කියන මෙතන අතු තුනක් තියෙනවා. මේ අතු තුන රුපියල් 100 දෙන්නම්. ඔයාලා මල් පේන පෙන්නනම් මං. මේ තියෙන ලස්සන මේ වර්ගයක් ඉතින් විසිතුරු පැලයක් තමයි මේක රුපියල් 50යි. මේකත් ඒ වගේ ඒ වර්ගේ තමයි රුපියල් 50යි. මේක දම් පාට පොකුරු මේ ඕකිඩ් එක දැන් මුල් එහෙම හොඳට මේ දාලා තියෙන එළියෙනුත්. පැල දෙකක් තියෙනවා රුපියල් 100 දෙනවා පැල දෙකම. අංක 22 මේ අංක 23 ඩොට් සොපිනා එකක් මේක රුපියල් 100යි. මේ ඉතින් තවත් ඩ්‍රසීනා වර්ග එකක් මේක අංක 24 රුපියල් 100යි. මේකත් ඒකේ කොළ පාට එක අංක 25 රුපියල් 100යි. ඉතින් මෙතන පැල 25ක් තියෙනවා. ඉතින් ඔයාලා කැමති පැල තියෙනවා නම් මට WhatsApp එකේ මැසේජ් එකක් තියන්න. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්න. ගොඩක් ස්තුතියි මගේ චැනල් එකත් එක්ක ඉන්න ඔයාලා සියලු දෙනාටම. ගිහිල්ලා එන්නම් එහෙනම් තෙරුවන් සරණයි. පරිස්සමෙන් ඉන්න.